බයිනරි ඔප්ෂන් ගැන උනන්දුවක් දක්වන අපේ යාළුවෝ හැමදෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා බයිනරි ඔප්ෂන් ශ්‍රී ලංකා 24/7 අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් අපි ගොඩක් වටිනා වීඩියෝ එකක් ඕගොල්ලන්ට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ විදිහට. ඒතකොට අද විශේෂයෙන් අද පාඩම විදිහට මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ කොහොමද money management Excel sheet එකක් maintain කරගන්න කියලා. එතකොට මේ money management Excel sheet එකක් maintain කරන එකේ ප්‍රධාන අරමුණ තමයි ඔයගොල්ලෝ මාසෙ අන්තිම වෙද්දී කොච්චරක් ඔයගොල්ලෝ ඇත්තටම profit කළාද කියලා බලා ගන්න එක තමයි මේකේ ප්‍රධානම අරමුණ. මොකද ගොඩක් කට්ටිය start කරනවා සල්ලි ප්‍රමාණයක් දාලා අන්තිමට ඒගොල්ලෝ දන්නේ නැහැ දින්නා දන්නෙත් නැහැ පෙරදුනාත් දන්නෙත් නැහැ මොකද උනේ කියලා ඒගොල්ලෝවත් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා money management කරන්න පුළුවන් Excel sheet දෙකක් හඳුන්වා දෙන්න මේක පළවෙනි වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා මේකේ දෙවෙනි කොටස විදිහට තවත් ඕගොල්ලන්ට money management නැත්නම් ඕගොල්ලන්ගේ ඕගොල්ලෝ දිනන ප්‍රමාණ පරිදින ප්‍රමාණ රෙකෝඩ් කරලා තියාගන්න පුළුවන් විශේෂ Excel sheet එකක් තවත් එකක් හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ description එක පල්ලෙහා ඕගොල්ලෝ අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න comment කරන්න share කරන්න ඒ වගේම තමයි පල්ලෙහා ඕගොල්ලන්ට දීලා තියෙනවා අපේ මේ Excel sheet එක download කරන්න පුළුවන් link එක අනිවාර්යෙන් මේක කොපියක් වෙනම save කරලා තියාගෙන ඔයගොල්ලෝ edit කරන දේවල් කරන්න. හොඳයි. මම අද මේක රෙකෝඩ් කරන්නේ 3 වෙනි මාසේ 7 වෙනිදා. ඉතින් මම මේ 3 වෙනි මාසේ ගන්නවා මෙන්න මේ විදිහට මේ කොහොමද මම 3 වෙනි මාසේ ඔයගොල්ලන්ට මේ කොහොමද 3 වෙනි මාසේ ඒ කියන්නේ මාර්තු මාසේ කොහොමද මේ Excel sheet එක maintain කරන්න කියන එක ගැන හඳුන්වා දෙන්න. ඉතින් මම කියලා දුන්නාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක මාර්තු ඊළඟට අප්‍රේල් මැයි ජූනි මේ විදිහට මුළු අවුරුද්ද පුරා මේක maintain කරගෙන යන්න. හොඳයි. එතකොට දැන් මම start කරනවා balance එක start balance එක $100යි කියලා හිතන්න. එතකොට $100යි නම් ශ්‍රී ලංකා රුපියල් වලින් රුපියල් 15600ක් විතර එනවා. මම 156 කියලා ගත්ත ඩොලර් එක වටිනාකම. ඉතින් මම හැමදාම කියනවා වගේ අපි ඩේලි ටාගට් එකක් තියාගන්න. අපි අද $100ක් දාලා $1000ක් හොයන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඩේලි ටාගට් එකක් තියාගෙන හිමීට තමයි මේක achieve කරන්නේ. එහෙම තමයි professional traders ලා එහෙම නැත්නම් අවබෝධයක් ඇතුව trade කරන අය trade කරන්නේ. ඒක නිසා මම මෙතන තියාගෙන තියෙන goal for the day තමයි 12%. කියන්නේ මගේ profit එක වෙන්න ඕනේ මම දාන මුදලෙන් 12% මම වැඩි කරගන්නවා. ඒ කියන්නේ 112ක් තියෙන්න ඕනේ අද end of the day. ඉතින් starting balance එක මම $100යි අද මම බලාපොරොත්තු වෙන $12 ගානේ දවස ගානේ මේක වැඩි කරගන්න. ඉතින් මම trade days මෙතන මම මේක හඳුන්වා දීගෙන යනවා දිගටම මේකේ තියෙන කොටස් ටික මෙතන trade days තියෙනවා trade day 1 2 3 4 5 කියලා තියෙනවා මෙතන up to 23 මොකද සාමාන්‍යයෙන් අපි මාසෙකට trade කරන්නේ දින 22ක් හෝ 23ක් වගේ ප්‍රමාණයක්. ඔගොල්ලෝ හිතනවා ඇති ඇයි මාසෙකට දින 30ක් හරි 31ක් හරි තියෙනවනේ කියලා. නැහැ. දින 30 තියෙන එක හරි. නමුත් අපි සාමාන්‍ය ඉරිදා සෙනසුරාදා ට්‍රේඩ් කරන්නේ නැහැ. මොකද ඉරිදා සෙනසුරාදා ඕගොල්ලන්ගේ ඕවර් ද කවුන්ටර් ට්‍රේඩ් කරන්න ගියොත් ගොඩක් වෙලාවට පරදින එක විතරයි වෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් අය ඊළඟට මේ මාකට් එක ගැන එච්චර අවබෝධයක් නැති අය ඒ වගේම තමයි අලුතෙන් මේ බයිනරි ඔප්ෂන් නැත්නම් IK ඔප්ෂන් වලට එන අය ඒගොල්ලන්ට අවබෝධයක් නැති නිසා ඒගොල්ලෝ පැය 24ම ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙනවා සහ සතිය දවස් 7ම ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක බොහොම වැරදි දෙයක්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන්න ඕනේ නොකරන්න ඕනේ කොයි වෙලාවෙද කියලා වෙනම වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට තව ඉස්සරහදී දාන්න. එතකොට අපි ට්‍රේඩ් කරන්නේ සාමාන්‍යයෙන් සතිය දවස් 5 විතරයි. එතකොට මාර්තු 1 වෙනිදා 2 වෙනිදා මම ට්‍රේඩ් කරනවා. ඇයි 3 වෙනිදා 4 වෙනිදා ට්‍රේඩ් කරන්නේ නැත්තේ? ඒ 3 4 කියලා කියන්නේ ඉරිදා සෙන්සුරාදා. ඒ වගේම තමයි මේ හැම එකම ඉරිදා සෙන්සුරාදා මගහැරලා තමයි මෙතන එඩිට් කරලා තියෙන්නේ. ඕගලන්ට පුළුවන් මේක ඩබල් ක්ලික් කරාම මෙතන මේ 3 වෙනි මාසේ 1 ඕගලන්ට පුළුවන් මේක එඩිට් කරගන්න ඕගොල්ලෝ ට්‍රේඩ් කරන මාසය අනුව. හොඳයි. එතකොට මේ තමයි trade days trade දින 1 2 3 4 කියලා මම ට්‍රේඩ් කරන දවස් ගාන. එතකොට මගේ expected start balance එක තමයි මම $100ක් ඔන්න දැම්මා. මම $100ක් දාලා අද මගේ daily target එක $12යි. ඉතින් $12 කිව්වම අන්තිමට expected profit එක 12 වගේම තමයි expected balance එක වෙන්න ඕනේ 112ක් වෙන්න ඕනේ අද මගේ දිනේ අවසාන වෙද්දී. ඒතර 112 පහු කරලා ගියාට ගැටලුවක් නැහැ. නමුත් මම 112ක ටාගට් එකක් තියාගන්නවා. ඒ කියන්නේ හොඳ ට්‍රේඩ් දෙකකින් තුනකින් හතරකින් අපිට පුළුවන් මේ ටාගට් එකට ලේසියෙන්ම යන්න. ඉතින් මම මෙතන මේ Excel sheet එකේදී උපකල්පනය කරනවා මම හැමදාම මගේ daily target එක achieve කරනවා කියලා උපකල්පනය කරමින් තමයි මේ Excel sheet එක නැත්තම් මේ පළවෙනි කොටස ඔයගොල්ලන්ට money management Excel sheet එකෙන් introduce කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට හිතන්න
දැන් ඔන්න මම ඩොලර් 112ක් නෙමෙයි මම මාර්තු 1 වෙනිදා ඩොලර් 116ක් හෙව්වා කියලා හිතන්නකෝ. හරි. දැන් මගේ daily target එක achieve කළාද නැද්ද? completed ද නැද්ද? yes completed. හරි. එතකොට දැන් ඔන්න මගේ පළවෙනි දවස මේ මාසේ මාර්තු 1 වෙනිදා මම ඩොලර් 100ක් දැම්ම ඔන්න ඩොලර් 100කින් ස්ටාර්ට් කළා. ඩොලර් 12ක් ප්‍රොෆිට් කරා. ඒතොර එක්ස්පෙක්ටඩ් 112ක් තියෙන්න ඕනේ. හරි. මම ඔන්න 116ක් හොයලා තියෙනවා. වැඩිපුරත් එක හොයලා තියෙනවා. කම්ප්ලීට් කරාද? ඔව්. ඒතොර අද ඩේට් එක හරි මෙතන තියෙනවා. ඊළඟ ට්‍රේඩ්ස් මං හිතන්න මං නිකන් දානවා මෙතන. මම ට්‍රේඩ් 10ක් දැම්මා. ඊට පස්සේ 8ක් දින්නා ලොස් වුණා 2ක්. ඒතොර ඔයගොල්ලන්ගේ විනින් පර්සන්ටේජ් එක කීයද? 80යි. මේක ඉබේම හැදෙනවා. මෙයා මොකුත් කරන්න ඕනේ. ඕගොල්ලෝ පුරවන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ ඇක්චුවල් බැලන්ස් එකයි කම්ප්ලීට් කළාද නැද්ද කියන එකයි ට්‍රේඩ් ගානයි වොන් ලොස් ඔන්න ඔය ටික දාන්න. දැම්මට පස්සේ ඒතර දිනේ අවසානයේදී ඕගොල්ලන්ගේ ඇත්තටම රුපියල් වලින් නම් තියෙන්න ඕනේ 17472ක්. ඕගොල්ලෝ 116ක් හොයපු නිසා ඔන්න ඕගොල්ලන්ගේ තියෙන 18096ක් තමයි ඕගොල්ලන්ගේ දැන් බැලන්ස් එක. ඉතින් දැන් ඕගොල්ලන්ට පුළුවන් ඔයාට පුළුවන් ඕනනම් දැන් ඔයා 112ක් නේ ඔයාගේ මේක ඔයාගේ අරමුණ ඔයාගේ එක්ස්පෙක්ටඩ් බැලන්ස් එක ඔයා 116ක් කිව්වනම් කැමති නම් ඔයාට පුළුවන් මේකෙන් ඩොලර් මෙතන 4ක් ඉවත් කරගන්න නැත්නම් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒතර මම හිතනවා එහෙම විත්ඩ්‍රෝ කරනවා. එහෙම නැත්නම් මේක මම විත්ඩ්‍රෝ කරන්නේ නැහැ. සල්ලි ওই විදිහටම තියෙනවා කියලා හිතන්න. හරි. ඔන්න දෙවනි දවසට එනවා. ඒතර දෙවනි දවසේ ඔන්න මම ඩොලර් 112කින් පටන් ගන්නෙ. ඒතර අපි මෙතන 112කින් පටන් ගන්නවා. ඒතකොට 112කින් පටන් ගත්තට පස්සේ අපි අරක විත්ඩ්‍රෝ කරමු. ඒක තමයි ඕගොල්ලන්ට හොඳම දේ. නැත්නම් ඕගොල්ලෝ මේක පටල ගනීවි. එතකොට ඕගොල්ලෝ හිතන්න ඩොලර් 4ක් මොන්නම විත්ඩ්‍රෝ කරා. ඔන්න ඒක අයින් කරලා දැම්මා. එතකොට දැන් ඔන්න අද ඩොලර් එක 112කින් මම ස්ටාර්ට් කරන්නේ. එතකොට අද වගේ 112න් 112 කියලා කියන්නේ 13.44යි. එතකොට මම අද මාර්තු 2 වෙනිදා දවස් අවසාන වෙද්දී ඩොලර් 125.44ක් එකතු කරගන්න ඕනේ. හිතන්න මම ඩොලර් 125ක් නෙමෙයි ඩොලර් 130ක් මෙහෙව්වාද. එතකොට ඔයාගේ daily target එක completed ද? yes. එතකොට හිතන්න ඕගොල්ලෝ දැම්මා කියලා trades 12ක් දැම්මා 8ක් දිනුම් ඒ වගේම ඕගොල්ලෝ අතර 8ක් දිනන 4ක් පරදින්න එපයි 4ක් පෙරදි. එතකොට ඕගොල්ලන්ගේ daily අද ඕගොල්ලන්ගේ winning ratio එක තමයි 66.7යි දාලා වශයෙන් 67ක් විතර. ඒතර ඕගොල්ලෝ අද දවස් අවසානයේදී රුපියල් 19568ක් හොයන නමුත් ඇත්තටම ඕගොල්ලෝ 20000ක්ම හොයලා. ඒතර ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් දැන් ඕගොල්ලන්ගේ තියෙන ඩොලර් 125ක් නේ. මෙතන 130ක් හොයලානේ. ඕගොල්ලෝ දල වශයෙන් ඩොලර් මේ 5ක් withdraw කරගන්න. එතකොට ඕගොල්ලෝ ඊළඟ දවසට යන්නේ ඩොලර් 125ක් එක. ඉතින් මේ විදියට ඩොලර් 100න් පටන් අරගෙන 112ක් හිමීට achieve කළොත් ඕගොල්ලෝ දින 22ක් දැන් මේ මාර්තු 30න් ඉවර වෙන නිසා දින 22ක් ඇතුළත ඇත්තටම ඕගොල්ලන්ගේ බැලන්ස් එක වෙන්න ඕනේ ඩොලර් කීයක්ද? ඕගොල්ලන්ගේ expected balance එක තමයි මේ විදියට හරියට කරගොත් එහෙම ඩොලර් 1210ක්. ඒ කියන්නේ රුපියල් වලින් නම් රුපියල් 1,88,764යි 784. ඉතින් ඕගොල්ලෝ හිතන්න එපා මේකට ඕගොල්ලන්ට යන්න බෑ කියලා. ගොඩක් අය මේක සූදුවක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා සහ ඉක්මනට සල්ලි හොයන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ IQ option නැත්තම් binary option කියන ව්‍යාපාරයට නැත්තම් මේ කියන දේට ඕගොල්ලෝ එන්න වෙන්න එපා. ඕගොල්ලන්ට ඉවසීමක් නැත්තම් මේ මුදල් යොදන්න ඕගොල්ලෝ කාගෙන් හරි ණය වෙලා සල්ලි ඉල්ලගෙන අරව මේව කරගෙන එහෙම කරන්න බලාපොරොත්තු වෙන්න එපා. ඕගොල්ලෝ හරියට ආයෝජනය කරන්න ඕගොල්ලෝ ඉන්වෙස්ට් කරන්න ඕනේ ඕගොල්ලන්ගේ සල්ලි විතරක් නෙමෙයි ඕගොල්ලන්ගේ ටයිම් එක සහ ඕගොල්ලන්ගේ දැනුම. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඕගොල්ලන්ට මම තව ඉස්සරහදී වීඩියෝ කීපයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද දැන් binary option සිංහලෙන් කියලා දෙන අයට වඩා ඉන්නේ binary option මුදලාලිලා කියලායි මට හිතෙන්නේ. මොකද ගොඩක් අය වැරදි කරුණු විශාල ප්‍රමාණයක් මම දැක්ක මේ වීඩියෝස් වලදී කියලා දෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඉංග්‍රීසි වීඩියෝස් ගොඩක් තියෙනවා YouTube එකේ. ඒ වගේම තමයි ගොඩක් ඉංග්‍රීසි PDF ෆයිල්ස් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට කියවන්න මැටීරියල්ස් නැත්තම් ඕගොල්ලන්ගේ අපේ වෙබ්සයිට් එකට යන weebly.com එකේ තියෙන අපේ වෙබ්සයිට් එකට යන binary option sri lanka.weebly.com එකට ඒකට යන්න. ඒකේ තියෙනවා PDF ෆයිල් කීපයක් ඕගොල්ලන්ට candlestick analysis ඒ වගේ ගොඩාක් විස්තර කියලා දෙන්න. ඉතින් ඒවා ඉංග්‍රීසි ඒවා කියවන්න උත්සාහ කරන්න.
ඊළඟට මේ ඔයගොල්ලෝ සිංහල හෝ වෙන මාධ්‍යයක හරි හැම වීඩියෝ එකක්ම බලද්දි පොඩ්ඩක් මොලේ කල්පනා කරලා බලන්න මේ මිනිස්සයා නැත්තම් මේ පුද්ගලයා කියලා දෙන එක හරිද වැරදිද කියලාවත්. ඉතින් ගොඩක් අය කිසිම දෙයක් දන්නේ නැතුව මේ උඩින් පල්ලෙන් අතපත ගාලා සමහර දේවල් කියලා දෙනවටත් වඩා ඒගොල්ලෝ වීඩියෝ කරලා අප්ලෝඩ් කරනවා. ඉතින් ගොඩක් බලන අය වැරදි ඉම්ප්‍රෙෂන් එකක් තමයි ගන්න. මොකද දන්න අය දන්නවා මේ මොනවද මේ කියන්නේ කියලා. නමුත් අලුතෙන් බයිනරි ඔප්ෂන් හෝ IQ ඔප්ෂන් හෝ වෙනයම් මේ ඔප්ෂන් ට්‍රේඩ් එකට එන අයට නැත්තම් ඔප්ෂන් මේ මාකට් එකට බහින අයට අලුතෙන් බහින අයට ඒගොල්ලෝ සම්පූර්ණයෙන් කන්ෆියුස් වෙලා යනවා මේ වැරදි ඩීටේල්ස් නිසා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ බලන්න මේක මාසෙ අවසානයේ කම්ප්ලීට් කරගන්න බලන්න ස්ටාර්ට් කරන්න. මේක ඔයගොල්ලන් ඩොලර් 100 නෙමේ. ඔයගොල්ලන්ට මේක ඩොලර් 10 වුණත් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් මේක ඩොලර් 10 කියලා දැම්මොත් එහෙම එතකොට මෙතන ඔයගොල්ලෝ ඩොලර් 10ක් කියලා කියන්නේ රුපියල් 1560ක්. එතකොට රුපියල් 1560ක් කියලා දැම්මොත් හිතන්න දැන් මම ඩොලර් 100 නේ මුලින්ම දැම්මේ. ඊට මෙතන ඩොලර් 10 කියලා දැම්මොත් ඩේලි ටාගට් එක මෙතන ඒව ඔක්කොම ආවොත් මම මෙතන මේ ෆිල් කරලා තියෙන නිසා මෙතන එරර් එකක් ආවේ. එහෙම නැති වුණොත් ඔයගොල්ලෝ ඩොලර් 10න් පටන් ගත්තොත් මාසේ අවසානයේදී ඩොලර් 135ක් ඔයගොල්ලෝ හොයනවා. ඒ කියන්නේ දල වශයෙන් රුපියල් 21141ක්. ඒ කියන්නේ රුපියල් 1500ක් ආයෝජනය කරලා රුපියල් 21000ක් හොයන්න පුළුවන්. ඉතින් මේක කරන්න බැරි දෙයක් නෙමේ. ඔයගොල්ලෝ කල්පනාවෙන් මේ බයිනරි ඔප්ෂන් නැත්නම් IQ ඔප්ෂන් වල ආයෝජනය කරන්න. ඔයගොල්ලෝ අලුතෙන් account එකක් හදලා නැත්නම් පල්ලෙහා වීඩියෝ description එකේ තියෙන කොහොමද අලුතෙන් account එකක් හදාගන්න කියලා. ඒ වගේම තමයි අපි ළඟදිම විශේෂ project එකක් launch කරන්න බලාපොරොත්තු වෙනවා trade room එකක්. binary option කරන අයට විශේෂයෙන් IQ option කරන අයට අපෙන් register වෙච්ච අයට ඒගොල්ලන්ට විශේෂ අවස්ථාවක් උදා වෙනවා. අපේ trade room එකත් එක්ක එකතු වෙන්න lifetime free. ඉතින් මේ ට්‍රේඩ් රූම් එකේදී මම විශේෂයෙන් ඇසෙට් 8ක් විතර කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඇසෙට් 8ේම සිග්නල්ස් ඔටෝ ජෙනරේට් වෙනවා. විශේෂයෙන් non repaint indicators තියෙන්නේ. අපේ විශේෂ indicators වගේක් තියෙනවා. ඉතින් ඒවා විකුණන්න කොහොමද බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක නොමිලේ ලබා දෙනවා. නොමිලේ ලබා දෙන්න අපි හා රෙජිස්ටර් වෙච්ච අය විතරයි. මොකද අපි මහන්සි වෙලා මේ වීඩියෝස් කරන්නේ ඔයගලන්ට දැනුම ලබා දෙන්න. ඉතින් ඒක නිසා ඒක ෆීඩ්බැක් එකක් යම්කිසි විදිහට තියෙන්න ඕනේ. මොකද හැම දෙයකම වටිනාකමක් තියෙනවා. අපි මේ මහන්සි වෙලා කියලා දෙන එකේ හැම දෙකේම වටිනාකමක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි හරහා රෙජිස්ටර් වෙච්ච හැමෝටම විශේෂ අවස්ථාවක් හම්බ වෙනවා. ඉතින් මේ හැම දෙය ගැන විස්තර මම ඉස්සරහදී අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා අපේ පල්ලෙහා තියෙන Telegram channel එකට. ඉතින් පල්ලෙහා ඔයගොල්ලෝ Telegram channel එකේ link එකක් තියෙනවා. ඒක හරහා අපි කනෙක්ට් කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝ Telegram ඔයගොල්ලෝ කලින් install කරලා නැත්නම් ඔයගොල්ලන්ට PC එකට tab එකට phone එකට Telegram කියලා කියනේත් Viber, Messenger, Imo වගේ එක්තරා මෘදුකාංගයක් මැසේජ් කරන්න පුළුවන් වගේ මෘදුකාංගයක්. ඉතින් Telegram channel එකට අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී බලාපොරොත්තු money management දෙවෙනි කොටසත් එක්ක සම්බන්ධ වෙන්න. එහෙනම් ජය වේවා.